ගිහිල්ලා බුදු කෝරියල් එක. ඒ කියන්නේ මොකද්ද මල්ලි කරේ? ඇයි කවුද ගැහුවේ? මොකද්ද උනේ මල්ලි? බොට්ටුව ගෙන්න කියලා ඒට උන් කොහෙද කැලේකට බෑව්වා. එතනින් බාවල ඉවරලා ආයේ බොට්ටුව විනාඩි 15ක් ඇතුළත වෙන කෑල්ලකට අල්ලලා ඩීම බොට්ටුවත් ගෙනල්ලා එතනින් නග ගන්න. නෑ නෑ මම කතා කරන්නේ. නග ගන්න කියලා හැදුවා හරිද? මං කිව්වා මොකද්ද කියලා ඒ නග ගන්න මේක ඔයාලා මොකද කුඩු ගංජා දෙන්න හදනවද? මොකද්ද කියලා මං කිව්වා අයියේ මොකද්ද කරන්න දන්නේ? දැන් බේරෙන්නත් බැහැ අපි නේවි එකේ ඉන්ට් එකෙන්. ආයේ එම දැව්ව කට්ටියත් එක්ක උඩට ගිහලා කතා බහ වෙලා ආයෙ එකපාරටම ගනින් කිව්වා කැරියෝ අයිඩින්ට අම්මට හුකෝන ඔක දකුණේ කැරියෝන්ගේ මේකයි මේකයි කිය කිය. දැන් මගේ මෙහෙට හදුවට අර එම්මෙන් පහින්. උඹට ගැහුවද? නෑ. ඒ කොහෙදද? කොහෙද ඒ? කැලණිය කොහෙද? අතුරුගිරිය. අතුරුගිරිය වතුර. මල්ලි කොහෙන්ද ආවේ එතකොට ඔයා? අපි බල පිටින් මේත් අපේ සෙට් එක තමයි ඉන්නේ. අම්මට ශ්‍රී ඊට පස්සේ අපේ තව කට්ටියක් ඇතුළෙත් ඉන්නවා. ගහලා ඉවරලා ඊට පස්සේ අපේ එක්කෙනා බොට්ටු අරගෙන ගිහිල්ලා තිබ්බා ආපු තැනට. ඊට පස්සේ පොලිසිය කෝල් කරාට පස්සේ තමයි හොයාගත්තේ. ඇයි අපි ගෙන්නුවෙත් තුන් දෙනෙක් තමයි. නම්බර්ස් තියෙනවද? ඒ ආපු කෙනාගේ නම්බර්ස් තියෙනවා. දැන් ඔයා මුලින්ම කොහොමද උනේ ඔයගොල්ලෝ ගෙන්නුවා එන්න කියලා මේ ප්‍රශ්න තියෙනවා කියලා? ගෙන්නන්න කියලා දැන් එහෙන් ඒ කට්ටිය දැන් නම්බරයක් දාලා ලොරියත් එක්කලා බොට්ටු ගෙන්න කිව්වනේ. කෑමත් එක්ක අපි ආවේ. ඊට පස්සේ ගඟ මැදට එක්කන් ගිහිල්ලා ගාම සේවක කෙනෙක් කතා කරනවා කිව්වා. මං කිව්වා අයියේ ගාම සේවක කෙනෙක් කතා කරනවා මේකේ කොයිද මේ කැලයක් ගියක්වත් නැහැ කියලා බොරු කියන්න එපා. අපට විතරයි යන්න දැන් තියෙන මිනිස්සුන්ට උදව් කරන දැන් බොරුවක් නම් මේක කියන්න කියලා. කතා කරේ නෑ මේ මිනිහා මුකුත් කිව්වේ නෑ. මං ඊට පස්සේ ගහනකොට ඇහුවා කොයිද කියලා අයියේ ගාම සේවක ඔයා කතා කරපු මිනිහත් ගොළුලා ඒ කියන්නේ බෝට්ටුව පටවන්න හැදුවේ අපි විනාඩි 15ක් විතර බෝට්ටුව බලන වෙන තැනකින් නග්ගල ඉවර වෙලා බෝට්ටුව අරන් යන්න හදන ලොරියක් ගෙනල්ලා. අම්මා උන් බෝට්ටුව හොරකම් කරන්න හදනවද මේ? ඔව් එහෙම සීන් එකක් වෙනදී වෙන තැනකින් බාල වෙන තැනකින් ලොරියක් ගෙනල්ලා පටවන්න හදනවා. අම්මා ඉතින් ඒක මොකද්ද කියලා අපි දන්නේ නෑනේ. මිනිස්සු ඇත්තෙත් නෑ ඒ කැලේකට බස්සලා තියෙන වැවකට. අපිට කියන හයිවේ එකේ පාලමෙන් එහා පැත්තට දාපන්ලු තනි කැලේකට එක්කන් ගිහිල්ලා. ඊට පස්සේ කට්ටිය ගිහපු එක්කෙනත් දැනුවත්ව තමයි දේ වුනේ. ඒ ඔයාට ගැහුවද? මට පාවල් දෙයක් ගැහුවා. බඩටත් ගහලා. බඩට දෙයක් යන්න මගේ මේ ප්‍රදේශයට එකක් දුන්න කෙලින්ම. අනිත් පැත්තට ගහන්න බෑනේ බං. කොයිදයි අපි ගහන්නේ ගමක මිනිස්සුන්ට ගහද ඇයිද අපට එක ගොඩක් ඔයා කියන්නේ කියලාද? ත්‍රිවිල් එකේ අන්තිමට මගෙන් ඇවිල්ලා ඇහුවා උඹ ගැහුවද ඇහුවා අරුවට. මං කිව්වා අයියේ මම ගැහුවේ නෑ මට කතා කරන්න කියලා මගේ මූණට මෙහෙම ටෝච් එකක් අල්ලලා මූණ ගාවට මට කවුරුත් පේන්නේ නෑ. රෑද ඔය? ඔව් රෑ. ඊයේ රෑ. ඊයේ රෑ ඊට පස්සේ අපි නැග්ගවත්ත ත්‍රිවිල් එකට ත්‍රිවිල් එක ඇතුළේ බේස් පොළු තියන්නේ යකඩ බේස් පොළු යකඩ බේස් පොළුයි. තෝ දකුණේ කැරියෙන්නේ නේද තොපි පෙති පෙති ගහන්න එක අපි ඉන්නේ. ඕම කිය කියන විප්ලවයක් දුන්නා අපට. ඊට පස්සේ පොලිසියෙන් ඇවිල්ලා අපේ බොට්ටු එක්කෙනා ගිහලා අපිව දාලා. අපි දැන් හිර වෙලා එන්න විදියක් නෑ. බෝට්ටු එක්කෙනා දිව්වා. ඔව් බොට්ටු අරගෙන ගියා කොල්ලා වයට. ඌ ගිහිල්ලා ඊට පස්සේ පොලිසියෙන් ඇවිල්ලා එතනට. අපි බොට්ටු මුලින් බාපු තැනට. දැන් අපි දෙන්න අතර එයා බෝට්ටුවෙම ගිහිල්ලාද? ඔයා බෝට්ටුවෙම ගිහිල්ලා එතනට අපි දෙන්න දාලා කෑ ගහනකොට. ඊට පස්සේ මේ දැන් අර කට්ටිය ගමේ කට්ටිය වට කරගත්තා. උඹලා ගැහුව දැව්ව අරුවට. අපි කිව්වා අපි ගහන්නේ මොකටද කියලා අපි ආයේ කෑම ටිකක් බෙදන්නේ කියලා ඉවරලා. ඒ කට්ටිය පිළිගත්තේ නෑ. ඒ කට්ටිය ඇවිත් බෝට්ටු අතනින් බාල වෙන තැනකින් බාගෙන ඉවරලා යන්න. ඒක තමයි ප්‍රශ්නේ. ඔව් ආනේ. අනිත් වාහනේ තියෙනවා අර ඒ කෑම නැහැ නේ ඉතින් කියන්නේ. ගෙනාවා. ඔව් කට්ටිය ආවා. මේ කොල්ලට ගහලත් එක්ක දන්නවා සීන් ඔව් දන්නවා ඊයේ රෑ ආවා අපි ඇවිල්ලා ඔක්කොම ඉවර කරා. එහෙමද? කොහෙද අයියේ ඒක වැඩේ කරලා තියෙන්නේ? වැඩේ මේ මෙහි ලක්ෂ්මී ගහ පාර. ඈ? ලක්ෂ්මී ගහ පාර. බක්නි ගහ එතෙන්ට ආවම. බක්නි ගහ පාර. ඒක අයියා ආවද රෑ වත් හිටියද ඔව් ඔව්. අර සීන් එක දැක්කේ. ඔව් මං අර ගමේ උන්ටත් බැනලා එළේ උඹලා. ඒ ගමේ උන්ද ගහලා තියෙන්නේ. ගමේ නෙමෙයි ගමේ උන්. ඕන එකයි ගැහුවේ බොරු කියන්න ඕනේ නෑනේ. එකයි බීලා ප්‍රාදේශ සභාවක වැඩ කරන මිනිහා. මට වැඩක් නෑ. කොයි ප්‍රාදේශ සභාවේ? දකුණේ කැරියුන්. ප්‍රාදේශ සභාවේ කොහෙද කියන්නකෝ? දන්නේ නෑ. මිනිහා ප්‍රාදේශ සභාවේ කිව්වා අපට. බක්මී ගහ පාර කියන්නේ කාන්තොට පාර බක්මී ගහ පාරද? එහෙනම් කඩුවෙල ප්‍රාදේශ අයියා කියන්නේ ඇන්න මගේ හාදුවට ටිකක් පයින් අම්මට හුකොන කරේ තෝගේ නහය තලනවා කො ලේනකම්ම. එතනම ආවා. මල්ලි පොලිසි ගියේ නැද්ද? නෑ දැන් මෙතන එස්අයි මහත්තයෙක් එක්ක එස්අයි මහත්තයරු 100ක් විතර මේකේ ඉන්නවා ඒ කිව්වා. මේක පොඩ්ඩක් මේ ටික පොඩ්ඩක් තත්ත්වෙ මේ වෙනකන් ඉඳපන්කෝ දඬුවම මොකද්ද හො දෙන්න ඕනද? අපෙන් අහලා වැඩක් නෑ නේ දඬුවම මොකද්ද දෙන්නේ කියලා. අපි මොකද්ද කියන්නේ පොලිසියෙන් අපෙන් අහන දඬුවම මොකද්ද අහන දෙන්න ඕන. බලාගෙන මේ අපිට ගෙවල් වල එන්න පුළුවන්. ඔව්. බෝට්ටු වෙන්නේ නෑ කියන්නේ බෝට්ටු ගෙනියලා. මල්ලි මේ උඹලා එහෙම අවුලක් හිතන්න එපා මල්ලි. උඹලා ආවේ මේ හදවතේ හොඳටනේ. අර මිනිස්සු ඉන්නේ ඔය වගේ බල්ලෝ ඉන්නවා. හරිද? ඒ කියන්නේ ඒ ඔයගොල්ලෝ ගමේ මිනිස්සුද අයියේ? අපි තමයි ගෙනාවේ. මොකද්ද මේගොල්ලෝ? ඔව්. අර කොල්ලෝ ඇවිල්ලා බෝට්ටු සහෝදරයෝ ඇවිල්ලා බෝට්ටුත් බලාගෙන. ඔව්. ඒ ඉතින් අපිට බෝට්ටු තියාගෙන ඉන්න පුළුවන්. ඔව්. බෝට්ටුත් අරන් යලා බෝට්ටුත් පැල්ලලා තියෙනවා. ඒ උදව් කරන්න මිනිස්සුන්ට ආවේ. අපි ගෙනල්ලා ඒ කිව්වේ ඒ පොඩ්ඩට අර කෑම වගයක් ගෙනින් යන්න තමයි ඒ දුන්නේ. නැත්තම් මේගොල්ලන් අද උදේ මේ ඉතින් මේ ගුටි ගහන ගමන් ඔයගොල්ලෝ ගමේ මිනිස්සු බලන් හිටියද? මොන ජරා වැඩක්ද ඒ? ඇත්ත කතා කරලා කතා කරලා වැඩක් නෑ නෙමෙයි. අපි දන්නේ නෑ මේ කතා කරලා මොකද්ද උනේ කියලා. කිරිපැට්ටක් ගමු. ආ කිරිපැට්ටක් බොමු. ඒ කිරිපැට්ටක් නෙමෙයි. තියෙන්න ඕනේ නෑ. ඈ? රටේ යුක්තියක් තියෙන්න යුක්තියක් මල්ලි උඹලා බය වෙන්න එපා හොඳේ මම මේක කතා කරනවා. මේ බෝට්ටුවක් ගෙනලා මේ කොල්ලන්ට ගහලා පව් ඉතින් අනේ මන් දන්නේ නෑ මේකට මේ නීතිය ක්‍රියාත්මක වෙන්න ඕනේ. මේ මුන්ගේ මේ මනුස්සකමට ඇවිල්ලා තියෙන්නේ. මනුස්සකමට ආවට පස්සේ මේ ගෙන්නලා ගහලා ඉතින්. හරිම කැතයි. අපි බලමු මේක නීතිය ක්‍රියාත්මක වෙන්නේ හැටි. මම මේගොල්ලෝ කොන්ටැක්ට් ටික ඔක්කොම ගන්නවා. අපි බලමු නීතිය ක්‍රියාත්මක වෙයිද නැද්ද කියලා අපි බලමුකෝ. හොයලා ඩයල් එක හොයාගන්න ඕනේ අනිවාර්යයෙන්ම ගහපු එකාව. මේ අම්බඩ.